අභිෂේක විමලවීරගේ අලුත්ම ගීතය නිසාර දෙසැම්බර් 20දා අපට අහන්න දකින්නට ලැබෙනවා. මේ අලුත් ගීතය ගැන දැනගන්න අපි අභිෂේකාට කතා කළා. අභිෂේක, නිසාර ගැන කතා කළොත්, නිසාර කියන්නේ අවුරුදු දෙකකට පස්සේ මම කරන මගේ අලුත්ම නිර්මාණය, ආදරය තේමා කරගත් ගීතයක්. මේ ගීතය තුළින් විරහව ගැන කතා කරනවා. හැබැයි මේ විරහව ආදරවන්තයන් විඳින්නේ අඬාගෙනවත් ජීවිතේ නැති කරගෙනවත් නෙවෙයි. ආදරය තුළ තියෙන නිස්සාර බව වටහාගෙන කවුරු වුණත් දැන් කොහොම ජීවත් වුණත් බොහෝ දෙනාගේ හිත තුළ අහිමි වුණ ආදර කතාවක් තියෙනවා. අන්නේ ආදර කතාව ගැන කතා කරන්න තමයි අපි මේ ගීතයෙන් උත්සාහ කළේ. මේ ගීතයේ පදමාලා රචනා කළේ මම. මගේ තාත්ති මම රචනා කළ ගීත සහ ගායනා කළ ගීත අතරින් වඩාත්ම කැමති ගීතය. ඒ වගේම මියුසික් දිලුම් තේජන හෙට්ටිආරච්චි, මියුසික් වීඩියෝ එක කළේ චමිල් පතිරණ. ක්ලැසික් ස්ටයිල් එකට කරපු නිර්මාණයක්. හදවතට වගේම මොලේටත් ආදරය ගැන කතා කරන්න උත්සාහ කරපු නිර්මාණයක් කිව්වොත් හරි. ඉතින් දෙසැම්බර් 20 වෙනිදා මේ ගීතය ඔබට අහන්න දකින්නට ලැබෙනවා.